OIC Gaddafi චිත්‍රපටයේ ප්‍රීමියර් එකට ඇවිල්ලා ඉන්න එම චිත්‍රපටයේ ප්‍රධාන චරිතයක් රංගනයෙන් දායකත්වය දක්වන පියුමි බොතේජු. ඉතින් මාධ්‍ය දර්ශනයත් බලලා ප්‍රීමියර් එකත් බලලා බලපු අය ඇවිල්ලා ඉතාමත් හොඳ ප්‍රතිචාර දෙනවා. රඟපාන අයත් සතුටින් ඔක්කොම සියලු කට්ටියම දැන් සන්තෝෂෙන් ඉන්නේ. ඉතින් පියුමිට මේ චිත්‍රපටය නැරඹුවට පස්සේ එන ප්‍රතිචාරත් එක්ක කොයි වගේ හැඟීමක්ද දැනෙන්නේ? ඇත්තටම අපි හැමෝගෙම මහන්සිය ප්‍රතිඵලයක් තමයි මේ ළඟට ඇවිල්ලා හැමෝම කතා කරලා යන්නේ. ඉතින් හිතට ලොකු සතුටක් දැනෙනවා. ඒකත් එක්කම කියන්න ඕනේ මේ අපි මේ අමාරුවෙන් මහන්සියෙන් කරපු වැඩේ බලන්න එන්න කියලා හැමෝටම ගොඩක් ආදරෙන් ආරාධනා කරනවා. ඉතින් පියුමිට කොහොමද මේ චිත්‍රපටයේ ප්‍රධාන රංගනයේ දායකත්වයෙන් දක්වන්නේ රංජන් රාමනායක සහ ඒකේ චිත්‍රපටයේ අධ්‍යක්ෂකත් රංජන් රාමනායක. එයාගෙන් ඇතුළු ඒ හම්බෙච්ච ටීම් එකෙන් හම්බෙච්ච සපෝට් එක කොයි වගේද? ඇත්තටම හොඳ සපෝට් එකක් හම්බුණා. රංජන් අයියා කියන්නේ හරි සොඳුරු මනුස්සෙක්. ඉතින් එයාත් එක්ක වැඩ කරන්න හරිම පහසුයි. ඒ ප්‍රොඩක්ෂන් එකත් සියලු දෙයින් ඉතා සර්ව සම්පූර්ණ වැඩක්. ඉතින් නියමයි වැඩේ. ඉතින් අපි ප්‍රේක්ෂකයන්ට තව පාරක් ආරාධනා කරමු මේ චිත්‍රපටය නරඹන්න එන්න කියලා. ළඟම තියෙන සිනමා ශාලාවට යන්න අනිවාර්යෙන් OIC Gaddafi බලන්න. ඒ තමයි ඔයගොල්ලන්ගේ ආදරය අපිට දෙන විදිය. හරි ඉතින් පියුමිට බොහොම ස්තුතියි අපිට මේ අවස්ථාව ලබා දුන්නා. Thank you.